උත්තරය පරාගණය වෙන්නේ සත්තුන්ගෙන්, කෘමීන්ගෙන්, පක්ෂීන්ගෙන්, වවුලන්ගෙන් වගේ පරාගණය කරන ජීවීන් ගණනාවක් ඉන්නවා. ඒතර ඒ ජීවීන් අඩු වුණොත් පළදාවට මොකද වෙන්නේ? පළදාව අඩු වෙනවා. ඒකට අපි කොච්චර ගස් වැව්වත් පරාගණය කරන ජීවීන් නැත්නම් අපිට ගන්න පුළුවන් පළදාව අඩුයි. ගොඩබිම් ඉඳලා සාගරයට එද්දි කතා කරපු පරිසර පද්ධති කීපයක් මතක නම් මට කියන්න. කඩලාන, කඩලාන, වැලිපර. බොහොම හොඳයි. දැන් අද අපි ලංකාවේ ඒ පරිසර පද්ධති ටික දන්න නිසා දැන් අපි යමු සාගරයට. පුතාලට කියන්න පුළුවන් දේ කලාප, තෙත් කලාපය නේද? වියලි කලාපය, තව ශුෂ්ක කලාපය, අතරමැදි කලාපය ආදී වශයෙන් කලාප 4කට වෙන් කරලා තිනවා. අපි දැන් මුලින්ම කතා කරන්න බලාපොරොත්තු වෙන පුතේ දුවේ කටුපඳුරු සහ ලඳු කැලෑ කියන පරිසර පද්ධතිය පිළිබඳව. බූන්දල තෙත්බිම් වනාන්තරයේ විසෙන පක්ෂීන්. හොඳයි. බූන්දල තෙත්බිම් පරිසරයේ ජීවත් වන පක්ෂී විශේෂ. ඒත් ඔයගොල්ලෝ දන්නවා බූන්දල තෙත්බිම් පරිසරය ප්‍රසිද්ධ වෙලා තියෙන පක්ෂීන්ට. එතන විශේෂ පක්ෂී විශේෂ කීපයක් එකිනෙකා සමග අන්තර්ක්‍රියා කරමින් ජීවත් වෙනවා නේද? මම පළමුවෙන්ම ඔයගලන්ට කියලා දෙන්න ඕනේ පරිසර පද්ධතියක ව්‍යුහය සහ කෘත්‍යය මොකක්ද කියන එක. ඒක තමයි අපි පළමුවෙන්ම දැනගන්න ඕනේ. හරිද? ඒතර පරිසර පද්ධතියක ව්‍යුහය ගැන අපි දැන් මේ පරිසරය ගත්තාම ඕගලන්ට ගොඩාක් දේවල් දකිනවා. ආන්තික දේශගුණික බලපෑම් ගැන තමයි කතා කරන්න යන්නේ. ඕගොල්ලෝ මේ වෙනකොට ගෝලීය උණුසුම ඉහළ යාම කියන්නේ මොකක්ද? ගෝලීය උණුසුම ඉහළ යාමට බලපාන සාධක මොනවද සහ මොකක්ද මේ දේශගුණික විපර්යාසයක් කියන්නේ සහ දේශගුණික විපර්යාසවල ආන්තික බලපෑම් මොනවද කියලා කතා කරලා ඇති. අද අපිට කතා කරන්න තියෙන්නේ මේ අවස්ථා දෙකේම බලපෑම් ගැන. මේ ශාකවල මුදුන අපි කියනවා මස්තකය කියලා. මස්තකය ගත්තාම රවුම් හැඩයක් වෙනවා. මස්තක රවුම් හැඩති. කුඩයක් කියලුවා වගේ. කුඩ හැඩ රවුම් මස්තක තියෙනවා මේ ශාකවල. පත්‍ර කුඩයි. කුඩා පත්‍ර ඒත් එක්කම චර්මල පත්‍ර. මුලින්ම අපි කතා කරමු ලෝකයේ විශාලම භෞමික බියෝමය පිළිබඳව. කැනඩාවේ ඉඳන් ඇලස්කාවේ ඇතුළු ප්‍රදේශය දක්වා පුළුල් පටියක් ලෙස විහිදී ඇති වනාන්තර නමින් හඳුන්වනවා කේතුදර වනාන්තර කියලා. අද අපි කතා කරන්න යන්නේ මෙන්න මේ කේතුදර වනාන්තර ගැන. කේතුදර වනාන්තර පිහිටලා තියෙන ප්‍රදේශවලට සාමාන්‍යයෙන් වාර්ෂික වර්ෂාපතනය ගත්තොත් මිලිලීටර් 300ත් මිලිමීටර් 700ත් අතර ප්‍රමාණයක් තමයි ලැබෙන්නේ. අපි දන්නවා වනාන්තරයක් කියන්නේ විශාල ජෛව සම්පතක්. ඒ වගේම පාරිසරික තුල්‍යතාවය රකින වැදගත් පරිසර පද්ධතියක්. පරිසර පද්ධතිය මගින් වායුගෝලීය ඔක්සිජන්, කාබන් ඩයොක්සයිඩ් තුල්‍යතාවය ඇති කරලා අපිට ගෝලීය උණුසුම වළක්වන්න වැදගත් වෙනවා වනාන්තර පරිසර පද්ධතිය. ඒක නිසා අපි මේ වනාන්තර පරිසර පද්ධතිය සුරකින්න ඕනේ. හොඳයි පුතේ, එහෙනම් අපි මුලින්ම බලමු ප්‍රථමයෙන්ම මධ්‍යම පරිසර අධිකාරියේ විසින් ජාතික පාරිසරික පනතට අනුව නම් කරන ලද පාරිසරික ආරක්ෂණ ප්‍රදේශය වෙන්නේ මුතුරාජවල පාරිසරික ආරක්ෂණ ප්‍රදේශය. මේ මුතුරාජවල පාරිසරික ආරක්ෂණ ප්‍රදේශය කියන්නේ ඔයගොල්ලෝ දන්නවා මීගම කලපුව සහ ඒ අවට තියෙන පරිසර පද්ධතිය. විශේෂයෙන් මුතුරාජවල අබේ භූමිය පිළිබඳව ඔයගොල්ලෝ අහලා ඇති. ඒතර මේ මහා සැලැස්මක් මේ ප්‍රදේශයේ සැලසීම සකස් කරන ලද අතර මේ මහා සැලැස්මේ පේරක කලාපයේ ලෙස හඳුනා ගන්නා ලද ප්‍රදේශයක් තමයි මුතුරාජවල පරිසර ආරක්ෂණ ප්‍රදේශය ලෙස මුලින්ම නම් කරන්නේ. බාසල් සම්මුතිය ලංකාව තුළ බලාත්මක වන්නේ කොහොමද? උපද්‍රවකාරී අපද්‍රව්‍ය නියාමන කටයුතු කිරීම සඳහා මධ්‍යම පරිසර අධිකාරිය මගින් බලපත්‍රයක් නිකුත් කරනවා. එතකොට බාසල් සම්මුතිය එකඟ වෙලා තියෙන පරිද්දෙන් අපි ඒ ලයිසන් එක ඉෂු කරලා ඒ හරහා තමයි අදාළ කටයුතු කරගෙන යාමට ඉඩ සලස්වන්නේ. කාරණේ හරියටම හරි. ඒ කියන්නේ සම්මුතියක් ඇති කරගන්න සම්මුතියක් ඇති කර ගැනීමට හැකියාවක් තියෙන පාර්ශවයන් දෙකක් හෝ ඊට වඩා වැඩි සංඛ්‍යාවක් පාරිසරික කාරණා සම්බන්ධයෙන් එකතු කරගන්නා පොදු එකඟතාවයකට අපි කියනවා සරලව සම්මුතියක් කියලා. ඒ වගේම තමයි අපි සම්මුති ගැන කතා කරද්දී මේකේ පසුබිම හොයාගෙන යද්දී අපිට ඇයි සම්මුති ඇති වෙන්නේ කියන කාරණය හොයාගන්න වෙනවා.